Hi everyone, welcome to Saman Yapa YouTube channel. අද දවසේදීත් අපි කෙටි සංවාදයක් ඇසුරින් ඉංග්‍රීසි ඉගෙන ගමු. මම මේ වීඩියෝ එකේ තියෙන සියලුම දේවල් එකින් එක මුලින් පැහැදිලි කරනවා. පස්සේ අපි මේ වීඩියෝ ක්ලිප් එක දිගට නරඹමු. We are running out of time. යම් දෙයක් කරන්න නියමිත වේලාව අවසන් වීගෙන එනවා. We are running out of gas. අපි gas ඉවර වෙගෙන ඉන්නේ. We are running out of petrol. Petrol ඉවර වෙගෙන ඉන්නේ. We are running out of diesel. Diesel ඉවර වෙගෙන එනවා. We are running out of kerosene. භූමි තෙල් ඉවර වෙගෙන ඉන්නේ. Something like that. We are running out of something. We are running out of commodities. We are running out of sugar. සීනි ඉවර වෙගෙන ඉන්නේ. We are running out of rice. හාල් ඉවර වෙගෙන ඉන්නේ. ඔන්න ওই විදිහට ওই pattern එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙයාලා කියනවා we are running out of time. අපි වෙලාව ඉවර වෙගෙන ඉන්නේ. ඔන්න ඔහම කියනකොට එයාලා බලාගෙන හිටපු යාළුවා එනවා. Oh, there she is. Oh, there she is. අන්නයා. I'm sorry, I'm late. කනගාටුයි. මම පරක්කුයි. I'm sorry, I'm late. I couldn't find. මට බැරි වුණා හොයාගන්න. I couldn't find. I was unable. තව ක්‍රමයකට කිව්වොත් ඔයාලා දැනට දන්න ක්‍රම ටික ගත්තොත් I was unable, or else you can say I wasn't able. I wasn't able. එහෙම නැත්නම් අපි කියනවා I was unable. I couldn't find. මට හොයාගන්න බැරි වුණා a parking space. වාහනේ නවත්තන්න ඉඩක්. I couldn't find a parking space. එහෙම කියලා මෙයා අහනවා Have you been here long? Have you been here long? ඔයාලා ගොඩක් වෙලා ඉඳන්ද මෙතන ඉන්නේ? Have you been here long? එතකොට විහිළුවට අනිත් එක්කෙනා කියනවා since yesterday. ඊයේ ඉඳන්. එහෙම කියලා තවදුරටත් එයා මේ විදිහට කියනවා. But it's no problem. ප්‍රශ්නයක් නෑ කමක් නෑ උනාට. The waiter brought us food. Waiter brought ගෙනාවා අපට food. කෑම. waiter අපිට කෑම ගෙනාවා. And we slept on the floor. අපි බිම නිදාගත්තා. slept. And we slept on the floor. ඒක විහිළුවට කිව්වේ කියලා දැනගෙන කතාව යා වෙන පැත්තකට අරගෙන යනවා. Have you chosen a movie yet? දැන් එතකොට මෙයාලා මේ ෆිල්ම් එකක් බලන්න යන්න තමයි කට්ටිය එකතු වෙලා තියෙන්නේ. ඉතින් මෙයා අහනවා Have you chosen a movie yet? ඔයාලා චිත්‍රපටයක් තෝරගත්තද? We've been trying. අපි මේ උත්සාහ කරමින් ඉන්නවා. Unfortunately, අවාසනාවකට these guys මේ කොල්ලෝ ටික have seen දැකලා තියෙනවා almost everything. සියල්ලම පාහේ. Almost everything. සියල්ලම පාහේ. Almost everyone. සියලු දෙනාම පාහේ. ඔන්න ඔය විදිහට ඒක යොදන්නේ. Unfortunately, these guys have seen almost everything. අවාසනාවකට මේගොල්ලෝ හැමදේම වාගේ බලලානේ තියෙන්නේ. එතකොට පිරිමි ළමෙක් කියනවා we like the movies. අපි චිත්‍රපට වලට කැමතියි. What about the action film? එතකොට ක්‍රියාදාම චිත්‍රපටයක් කොහොමද? දැන් මේ දක්වා ගියපු සංවාදය අපි එක දිගට නරඹමු. We're running out of time. Oh, there she is. I'm sorry I'm late. I couldn't find a parking space. Have you been here long? Since yesterday, but it's no problem. The waiter brought us food and we slept on the floor. Have you chosen a movie yet? We've been trying. Unfortunately, these guys have seen almost everything. We like the movies. What about the action film? We're running out of time. Oh, there she is. I'm sorry I'm late. I couldn't find a parking space. Have you been here long? Since yesterday, but it's no problem. The waiter brought us food and we slept on the floor. Have you chosen a movie yet? We've been trying. Unfortunately, these guys have seen almost everything. We like the movies. What about the action film? So thank you everyone. See you next time. Goodbye. මම පවත්වන SUK International English Academy ඉංග්‍රීසි කතා කිරීම පුහුණු වෙන්න ඔබ බලාපොරොත්තු වෙනවා නම් ටිකක් මේකට සවන් දෙන්න. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා online classes ලෙස.
එක කණ්ඩායමකට බඳු උගන්නේ සිසුන් 10 දෙනෙක් පමණයි. මාසෙකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි. දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. මීට වඩා ඉතාම සුළු මුදලකට පන්තිය පාත්වගෙන යන්න පුළුවන් 100,000 ගණනක් එක කණ්ඩායමක් තුල දාගෙන. ගුරුවරයා විදියට හැමදාමත් මම ගොඩ යනවා ඉගෙන ගන්න කෙනා කිසිම දවසක ගොඩ යන්නේ නැහැ. ඊට වඩා හොඳයි නොමිලම වීඩියෝ නරඹන්න, පොත් කට්ටලයක් මිලදී ගන්න, දැනුම වැඩි කරගන්න. ගෙදර ඉඳන් පන්ති වලට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. ඔයා මේකට එකඟද නැද්ද? එකඟ වෙනවා නම් තවදුරටත් අපි වීඩියෝ බලමු. කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන. මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා රුපියල් 10000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ. මීට කලින් කතා කරේ අපි ඔන්ලයින් ක්ලාසස් ගැන. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳු උගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය. කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා. එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවාතැන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදියට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45යි. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව, සැබෑ කැමැත්ත ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍ය. ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යත්තේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 011 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.